මේ තරම් ක්වොලිටි ඩ්‍රෙසින් එකක් තියෙද්දි ඇයි ඔයා ඔයාගේ ජීවිතේ ලස්සනම දවස විනාශ කරගන්නේ? හේතුව ඇයි දන්නවද? සුළු මුදලේ වාසිය. මේ ඉන්නේ වසන්තයේ මහගෙදර අපි ඩ්‍රෙස් කරපු ලයිව් නිලම කෙනෙක්. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් නිවැරදි කෙහෙල් මුවේ හැඩයට පත්තර කඩදාසි නැතුව මේ ඩ්‍රෙස් එක කරලා තියෙනවා. ඔයත් වෙඩින් එකට නිලම ඇඳුම අඳින්න බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් ඔයාටත් වෙඩින් එකේදී වෙඩින් හෝල් එක ඇතුලේදී මෙන්න මේ ලයිව් විදිහට තමයි ඉන්න වෙන්නේ. මොකද ෆොටෝ එකක පේනවා වගේ නිලම කෙනෙක් නෙමෙයි. සාමාන්‍යයෙන් ෆන්ක්ෂන් එක ඇතුලේදී එන ක්‍රවුඩ් එකට පේන්නේ මෙන්න මේ විදිහට තමයි. ඉතින් මේ පෙනුමෙන් තමයි ඔයාට ෆේස් කරන්න වෙන්නේ. ඉතින් ඔයා ඒක හොඳට මතක තියාගන්න ඕනේ. ෆොටෝ එකකින් දැකපු හාෆ් ෆොටෝ එකක් වගේ නෙමෙයි. මේ වගේ ෆුල් පෙනුමට ඉන්නකොට තමයි ඔයාව ක්‍රවුඩ් එක ෆේස් කරන්නේ. ඒ නිසා හැම වෙලාවෙම ඔළුවේ තියාගන්න ඩ්‍රෙසින් එකේ ෆුල් කම්ෆර්ටබල් එක, ඒ වගේම කෙහෙල් මුවේ හැඩේ මේ හැමදේම ක්වොලිටියට තියෙන්න ඕනේ. ඒ වගේම තමයි අපහසුතාවය නැති වෙන්න ඕනේ. ඇවිදලා යන්න පුළුවන් වෙන්න ඕනේ. හිනා වෙලා කතා කරගන්න පුළුවන් වෙන්න ඕනේ. මොකද ඔයා පාන්දර සාමාන්‍යයෙන් දෙක දෙකහමාර තුනෙන් පස්සේ නිලම ඇඳුම ඇන්දහම වෙඩින් එක ඉවර වෙනකන් හවස තුනහමාර හතර වෙනකන් ඔයා ඉන්න ඕනේ මේ නිලම ඇඳුම ඇඳගෙන. ඒක නිසා ඔයා හැම වෙලේම ඔළුවේ තියාගන්න ඕනේ අඳින නිලම ඇඳුම ෆුල් කම්ෆර්ටබල් ඇඳුමක් වෙන්න ඕනේ. ඒ වගේම තමයි ඩ්‍රෙසින් එකේ ක්වොලිටිය ගැන හැම වෙලාවෙම හිතන්න ඕනේ ඔයා නිලම ඇඳුම අඳිනවා නම්. ස්පෙෂල් ඩිස්කවුන්ට් එකක් දාලා තියෙනවා. ඒකත් මේ ගමන් අපි ඔයාලට කියන්නම්. මේ දෙසැම්බර් 31 වෙනිදාට කලින් ඔයා අපේ නිලම ඇඳුමක් බුක් කළොත් ඔයාට වාසි ගොඩක් හම්බ වෙනවා. මොකද මේ අවුරුද්ද අවසානයේ ලැබෙන ස්පෙෂල්ම ඔෆර් එක ගොඩක් අය දන්නවා. ගිය අවුරුද්දෙත් අපේ බුකින් දාපු අය දන්නවා දෙසැම්බර් මාසේ අපි ස්පෙෂල්ම ඩිස්කවුන්ට් එකක් දානවා. ඉතින් මේ පාරත් අපි රුපියල් 9850ක ඔෆ් එකක් එක්ක ෆුල් සූට් එක ෆ්‍රී දෙනවා. ගෝයින් අවේ ෆුල් සූට් එක අපි ෆ්‍රී දෙනවා රුපියල් 9850ක ඩිස්කවුන්ට් එකක් එක්ක. අන්න ඒ නිසා ඔයාට පුළුවන් දෙසැම්බර් 31ට කලින් අපේ බ්‍රාන්ච් එකකට ඇවිල්ලා බුකින් එකක් දාගන්න. කඩවත, මාලබේ, නිට්ටඹුව, කුරුණෑගල අපේ බ්‍රාන්චස් තියෙනවා. මේ ඕනෙම බ්‍රාන්ච් එකට ඇවිල්ලා ඔයාට පුළුවන් බුකින් එකක් දාගන්න. ඒ වගේම තමයි අපේ බ්‍රාන්චස් තියෙන්නේ මාලබේ බ්‍රාන්ච් එක තියෙන්නේ අතුරුගිරිය පාරේ පොලිසිය ඉස්සරහා. ඒ වගේම නිට්ටඹුව බ්‍රාන්ච් එක තියෙන්නේ නුවර පාරේ පාරෝ හොටෙල් එක ඉස්සරහා. ඒ වගේම තමයි කුරුණෑගල බ්‍රාන්ච් එක තියෙන්නේ දඹුල්ල පාරේ එපිටොම් හොටෙල් එක ඉස්සරහා. කඩවත බ්‍රාන්ච් එක තියෙන්නේ නුවර පාරේ මේන් කලෙක්ෂන් එක ඉස්සරහා ඇල්දෙනිය. ඉතින් ඔයාටත් පුළුවන් මේ ඕනෙම බ්‍රාන්ච් එකකට ඇවිල්ලා බුකින් එකක් දාගන්න. ඒ වගේම තමයි මේ තියෙන නම්බර් එකකට කතා කරලා ඔයාට පුළුවන් ඔන්ලයින් බුකින් එකක් වුණත් දාගන්න. ඉතින් පසු තැවී තැවී ඉන්න එපා, අනිවාර්යයෙන්ම ඉක්මනින් ඇවිල්ලා බුකින් එකක් දාගන්න. ඉතින් ඔයත් නිලම ඇඳුම අඳින්න බලාපොරොත්තුවක් තියෙනවා නම් අදම එන්න අපේ බ්‍රාන්ච් එකට ඇවිල්ලා අනිවාර්යෙන් බුකින් එකක් දාගන්න. ඔයාට මේ වාසිය ගන්න පුළුවන් ඩිස්කවුන්ට් එකක් එක්ක ෆුල් සූට් එක ෆ්‍රී ගන්න පුළුවන්. කවදාවත් හම්බෙන්නේ නැති ඔෆර් එකක්. අපි මීට කලින් ෆුල් සූට් එක ෆ්‍රී දුන්නේ නෑ. හැබැයි මේ දෙසැම්බර් සීසන් එකේ අපි ෆුල් සූට් එකත් ෆ්‍රී දෙනවා. අන්න ඒ නිසා ඔයා අනිවාර්යෙන් අපේ බ්‍රාන්ච් එකට ඉක්මනට ඇවිල්ලා බුකින් එකක් දාගන්න.